දැන් වැල් බලන්න බැරිලු පොලිසියෙන් අල්ලන් යනවලු. මාස ගානකින් මොකුත් කරේ නෑ. පුතාට කියන්න පුතේ මම තාම ඩැනි නංගිව දැක්ක කාලයක් මතක නෑ මගේ පුතේ. මං කලීපක්කව මතක් කරන් මොනා හරි කරන්න ගිහලා මොනෝ වරක් ගහන්න ගිහලා ගහක් යටට ගියා. ඒ කොහෙද මට අර කාලා කන්නියව මතක් වෙනවා මේ. මුගේ අප්පට හැමන්න රනිලා. ආ මොකද මොක නටමු? අම්මට හමන්න නෙමේ. දීපන් යකෝ පෙන් එක. මොනවද පෙන් එකේ තිබ්බේ? කලීෆක්කගේ ටිකක් තිබ්බා. ඩැනිගේ තිබ්බේ නැද්ද? ඒ දවස්වල අපි එකට දෙක ගැහුවා. කලිප වදද? හොඳ හිතින් දීපන් පිප්පියෝ පෙන් එක. මල්ලි පෙන් එකද ඕනි? පෙන් එක දෙන්න කලින් මට මේකට උත්තරයක් දියන්න. මල්ලිගේ පුක සුදුද? කෙල්ලේ පැත්තකට වෙයන්. දැන් මටම මං අරගන්නවා. ඌ අපිට වැල් බලන්න තහනම් කරා. හැබැයි දුකයි. ඒත් VPN තියෙනකන් හොඳයි. මහා.